අර හැමදරුවෙක්ම අයිබෝන් කියලා පිළිගන්නවා. හෙලෝ මැක්ස් අරන් ඇවිල්ලා තියෙන අලුත් මලුත් පේපර් එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. මේ පේපර් එකේ අපි කලින් කතා කරා පළවෙනි කොටසේ පළවෙනි ප්‍රශ්න 10. ඉතින් ඊළඟ ප්‍රශ්න ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ පේපර් එකේ ඉතුරු කලින් කොටස ඔයාලට මෙතනින් දැන් පේන කාඩ් එකෙන් බලන්න පුළුවන්. ඉතින් කියන්න ඕන හෙලෝ මැච් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හැම සතියෙම වගේ වට මේ වගේ පේපර් එකක් සාකච්ඡා කරනවා. ඉතින් හෙලෝ මැච් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වට පුළුවන් අපේ ඔන්ලයින් ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඔන්ලයින් ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් මෙන්න මේ නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාන්න. ඔයාගේ නමයි පන්තියයි ඉස්කෝලේයි එක්ක. හරි. එහෙනම් මේ වීඩියෝ එකේ පළවෙනි කොටස බැලුවේ නැත්නම් ගිහින් බලන්න. එහෙමනම් අපි දැන් ප්‍රශ්න ටිකට යමු. අපි 11 වෙනි ප්‍රශ්නේ නම් තමයි කතා කරන්නේ. පළවෙනි ප්‍රශ්න 10 කලින් කතා කරලා තියෙන නිසා. හරි බලන්න 11 වෙනි ප්‍රශ්නේදී මෙහෙම කියන්නේ. පෘථුවේ සිට ග්‍රහ සිකුරු ග්‍රහයාට ඇති දුර කිලෝමීටර් යම් කිසි ප්‍රමාණයක් දීලා තියෙනවා. එම සංඛ්‍යාව සම්මත ආකාරයට ලියා ඒ සංඛ්‍යා නාමයද ලියන්න. හරි දැන් බලන්නකෝ දැන් මේක දැන් එක ගොඩේ මෙහෙම ඉලක්කම් ටික තියෙනවා 4 1 1 2 බින්දු 4ක් තියෙනවා. ඉතින් මේක ගොඩේ දිනකොට අපිට කියා ගන්නත් අමාරුයි. හරි. ඉතින් සංඛ්‍යා ලියන්න සම්මත ක්‍රමයක් තියෙනවා. හරි මම ඉස්සෙල්ලා මේක මේ තියෙන විදිහට ලියන්නම්. මෙහෙමයි තියෙන්නේ 4යි 1ව 2යි 2යි බින්දු 4කුයි තියෙන්නේ. හරිනේ. 4යි 1ව 2යි දෙකයි බින්දු හතරයි. හරි දැන් මේක අපි ලියා ගන්න ඕනේ සම්මත විදියට. සම්මත විදියට අපි ලියනකොට අපි කරන්නේ අන්තිම කොනේ ඉඳන්, ඒ කියන්නේ දකුණු පැත්තේ කොනේ ඉඳන් ඉලක්කම් 3න් 3ට වෙන් කරගෙන එන එක. හරි ඉලක්කම් 3න් 3ට මේ වෙන් කරගෙන එනවා. හරි දැන් මම ඊට පස්සේ මේක ලියද්දි පොඩ්ඩක් දුරස් කරලා මේ ටික ලියනවා. අන්තිමට බින්දු 3යි ඊළඟට 120යි ඊළඟට 41යි. හරි. ඔන්න දැන් අපි සම්මත ආකාරයට ලියාගෙන තියෙන්නේ. හරි. එහි සංඛ්‍යා නාමයේද ලියන්න. හරි සංඛ්‍යා නාමයේ ලියනකොට අපි මේක සිංහලෙන් කියවන හැටි ලියන්න ඕනේ. හරි. දැන් කියවන හැටි ලියනකොට සංඛ්‍යාවක් කියවනකොට අපි දන්න සංඛ්‍යා කලාප ගැන ඉගෙන ගන්න. හරිද? संख्या कलाप गिन गोट मेतन दिखो अभी मीट खाली पेपर के पेपर के पलवे प्रश्न गेन मीट खाली के मेकेट वेडीपूर कथा कर लीन थिंग अंतिम तीन मेके मेकट की कलाप मुखद एक कलापे बस दीन कलापे तम इट इसम इन कलापे मे आगे नम दहस कलापे ඊළඟට ඉන්න කලාපය තමයි මිලියන කලාපය. මිලියන කලාපය. හරි. ඊටත් කලින් තව කවුරු කෙනෙක් හිටියොත් එයා බිලියන කලාපය. හරි. එතකොට දැන් මේක කියවන්නේ කොහොමද? හරි ලේසි වැඩක් තියෙන. හරිනේ. මෙහෙමයි. දැන් බලන්න මිලියන කලාපය 41යි, දහස් කලාපය 120යි, ඒක කලාපේ නැහැනේ. මම කලින් පාර කිව්වා මේක කියවන්න හරිම ලේසි. කොහොමද කියවන්නේ? ඉලක්කම දැන් ඔන්න කලාපේ ඉන්න සංඛ්‍යාව කියවන්න. ඊට පස්සේ කලාපේ නම කියන්න. කලාපේ ඉන්න සංඛ්‍යාව කියන්න. කලාපේ ඉන්න නම කියන්න. හැබැයි ඒකක කලාපිට විතරක් කලාපේ නම කියන්නේ නැහැ කිව්වා. හරි. අන්න එහෙමයි කරන්නේ. එතකොට මේකෙදි කියවනකොට 41යි දැන් ඔන්න 41 මිලියන 120 දහස්. ඒක කලාපේ නැහැනේ. එහෙනම් ඔන්න බලමු කියවන හැටි. දැන් 41 මිලියන කියලා කියවන්න එපා. ඒක ලස්සන්ට 41 මිලියන කියලා කියන්න. හරි. අපි ඒක ලියමු. මේක ලියනවා 41 මිලියන 41 මිලියන 120 දහසෙන් ඉවරයිද? 120 දහස් කියලා කියන තු 120 දහස කියලා ලියන්න. 120 දහස. 120 දහස. හරි
ඒකක කලාපෙ මුකුත් එන 41 මිලියන 120,000 කියලා ලිව්වනම් ඔන්න ඒක තමයි උත්තරේට එන්න ඕනේ හරි එහෙනම් අපේ මේ ප්‍රශ්නේ හරි ඊළඟට බලන්න රූපයේ දොළොස්වෙනි එක රූපයේ A හා B මගින් දක්වන කෝණ කුමන වර්ගයේ කෝණද හරි බලන්න ඒ කෝණය මම ඒකෙන් තැන්ටම යනවා ඒ කෝණයේදී බලන්න මේ දිර තියෙන තල රූපේ මෙහෙම දිර තියෙන තල රූපේ දැන් මෙන්න මේ මෙතන තියෙන කෝණය ඒ කෝණය කියන්නේ මේ කෝණය මෙයා බලන්න එයා අපිට පේනවා මේ අංශ 90ට වඩා වැඩි නේද අංශ 90ට වඩා වැඩි අපි අංශ 90කට වඩා වැඩි හැබැයි අංශ 90 කෝණ වගේ දෙක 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 ගුණය අංශ 90 වගේ දෙගුණයක් තියෙන කෝණ තියෙනවානේ අංශ 90 දෙකයි මේවට කියන්නේ සරල කෝණ කියලානේ මීට වඩා අඩුයි හැබැයි අංශ 90ට වඩා වැඩි කෝණ නම් මේ වගේ කෝණ ඒවට කියනම තමයි මහා කෝණ කියන්නේ මහා කෝණ හරි එතකොට මේ A කියලා කියන්නේ මහා කෝණයක් හරි අපිට ඒක ලියන්න පුළුවන් ඒ කියලා කියන්නේ මහා කෝණයක් කියලා. හරි. මේක මම ලියනවා ඒ කියන්නේ මහා කෝණ මහා කෝණයකි. හරි. ඊළඟට B. B කෝණේ තියෙන්නේ මෙන්න මෙහෙම මේ පැත්තට මෙහෙම අදපු කෝණයක් තියෙනවා. එතකොට අපි දන්නවා මෙන්න මේ ගානට කෝණයක් තිබ්බොතින් මම මේ කඩිරින් අඳින කෝණේ කොළපාටට මේ ගානට තියෙන කෝණයක් මෙහෙම කෝණයක් ගත්තොත් අපි ඒකට කියනම තමයි සරල කෝණය. අංශක 180. ඊටත් වඩා වැඩි කෝණයක් නම් අපි ඒකට කියනම තමයි පරාවර්ත කෝණය. එහෙනම් ඒකට උත්තරේ ලියන්න පුළුවන් මට මෙහෙම පරාවර්ත කෝණය කියලා. පරාවර්තන කෝණය කියලා ලියන්න නැතුව පරාවර්ත කෝණය කියලා ලියන්න පරාවර්ත හරිනේ හොඳයි ඊළඟට ඒ ප්‍රශ්නේ හරිනේ ඊපස්සේ කෙසෙල් කැනක ඇවරි පහක් ඇත හරි කෙසෙල් කැනක ඇවරි පහක් ඇත එක් ඇවරි එක ගෙඩි 16ක් ඇතනම් කෙසෙල් කැන ඇති මුළු ගෙඩි ගණන නිමාණය කරන්න ඇයි මේ නිමාණය කරන්න කියලා දාලා තියෙන්නේ මේකට හරි කෙසෙල් කැනක ඇවරි ගන්න හරියටම දැන් ඔන්න ඇවරි 16ක් තියෙනවා සෝරි ඇවරි 5ක් තියෙනවා ඇවරි 5ෙම ගිඩි 16ක් හරියටම තියෙනවාද මේ චුට්ටක් වෙනස් වෙන්න පුළුවන් නේද ඒ වුණාට අපි හිතලා ගන්නවා 16ක් විතර ඇති හැම එකෙම නේ හැම එකෙම 16 ගාන වගේ නැත්තම් කොච්චරක් ඇතිද ඔක්කොම එහෙමනේ කියන්නේ නේද ඒ විදිහට තමයි නිමාණි දැන් නිමාණය කරනකොට ඇත්තටම එන්නේ හරියටම හරි ගානක් නෙමෙයි මේ සංඛ්‍යාත්මකව හරියටම හරි ගානක් නෙමෙයි නිමාණය කරනකොට එන්නේ හරිනේ දැන් අපි ඒක මනින් නැතුව කියන්නේ හරිනේ මැනලා කියනවා නම් ඒක මිනුම් භාවිතා කරලා කියන්න ඕනේ නේද නේ මිනුමක් පාවිච්චි කරලා මැනලා ඉවර වෙලා කියන්න ඕනේ හරි අපි දැන් මේ වගේ උදාහරණයක් කිව්වදින් දැන් ඔන්න අපි හිතමු ගිනි පෙට්ටියක දිග හරි මේ ගිනි පෙට්ටියක දිග අපි හිතමු 5 cm විතර වෙනවා හරියටම නෑ හරියටම මැන්න නම් ඉතින් එක්ක 5 cm කියලා කියන්න ඕනේ එක්ක 5 cm 5.2 එහෙම එහෙම කියලා කියන. හරි. ඉතින් නිමාණය කරද්දී අපි හිතලා තමයි කියන්නේ සෙන්ටිමීටර 5ක්. සාමාන්‍ය සෙන්ටිමීටර 5ක් මැනලා නෙමෙයි නිකන් හිතලා වගේ කියන්නේ. ඒ වගේ ගිනි පෙට්ටි මේ විදිහට 3ක් විතර එක දිගට තියෙනවා. මේක ගාවල තියෙන්නේ. මේක ගාවල තියෙන්නේ මං ගාවල ඇඳුවා. ඉතින් මේක පොඩ්ඩක් රූපේ වෙනස් වෙනවා. හරි. ඉතින් මේක මේ විදිහට ඇඳුනෙත් නෑ. හරි මේ විදිහට තිබ්බට පස්සේ මේ තුනම එක වගේ හරිනේ තිබ්බට පස්සේ දිග ඉතින් 15 නේ කොහොම කියලා ගන්නවා අපි ඉතින් ඒ වගේ වැඩක් තමයි මෙතනත් කරන්න ඕනේ දැන් ඉතින් ගෙඩි 16ක් තියෙයි කියලා තියෙනවා මුළු ගෙඩි ගණන නිමාණය කරනකොට 16ව 5ක් බලන්න ඕනේ 16ව 5ක් එන්නේ 80යි නේ එහෙනම් අපි මේකට උත්තරේ දාන්න ඕනේ හරි හරි 14 වෙනි ගානදී 14 දී මෙහෙමයි තියෙන්නේ
දහතුන්වෙනි ගානට උත්තරේ 80යි. හරි. හරි. මෙහෙමයි. 14 වෙනි ගානේදී ඔන්න වේලාව කාලය සම්බන්ධ ගානක් තියෙනවා. හරි. පාසල ආරම්භ වන වේලාව සහ අවසන් වන වේලාව ඔරලෝසු වල දැක්වේ. එම වේලාවන් පැය 24 වේලාවැසුරින් ලියන්න. හරි. අපි දැන් පාවිච්චි කරන ඔරලෝසු වල තියෙන්නේ පැය 12යි. නේ. 12න් පටන් ගෙන ඊට පස්සේ 11ට අවිලා අබහ 12ට අවිලා ඉවර වෙනවා. ඊට පස්සේ ආපහු දැන් ඔන දවසට පැය 24ක් තියෙනවානේ. ওই විදිහට දෙපාරක් අපේ ඔරලෝසුවේ වේලාව එකම විදිහට යනවා. දවසක් ඇතුළත එකම වේලාව දෙපාරක් අපේ ඔරලෝසුවේ වෙන්නම්. නේ උදේ 7:00ක් වෙනවා, හවස 7:00ක් වෙනවා. නේ අපි ඉතින් හිතා ගන්න ඕනේ ඒක උදේ දවසේද කියලා හිතා ගන්න වෙන්නේ කොහොමද? ඊර දැන් උදේ ඊර නැගගෙන එනවා නම් ඊට පස්සේ ඔක ආක්කෝ කෑ ගහනවා නම් ඊට පස්සේ එහෙම එහෙම අපි හිතා ගන්නවා උදේ පාන්දර නේ හවසට කෑ ගහනනේ. ඉතින් ඊට පස්සේ හවසට නම් හවස දැන් 7:00 නම් අපි දන්නවා මේ රෑ වෙලා. එතකොට අපි දන්නවා රෑ තමයි මේ තියෙන්නේ. එහෙම කියලා අපි හිතා නේද? පැය 24 වෙලාව පාවිච්චි කරනවා නම් අපිට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නේද? පැය 24 වෙලාව කියනවා නම් හවසද උදේද කියලා හරියටම කියන්න පුළුවන්. හරිනේ? ජාත්‍යන්තරව පාවිච්චි කරනවා නම් සම්මත වේලාව විදිහට පාවිච්චි කරන්නේ පැය 24 වෙලාව. හරි. එතකොට උදේද හවසද කිය කිය ඉන්නේ නැතුව හරියටම අපිට පැය වලින් මේකෙදි උත්තර හම්බ වෙනවා. එතකොට මේ ඒක උදේ හවස ප්‍රශ්නයක් නෑ. ඒක වේලාව කිව්ව ගමන් හිතා ගන්න පුළුවන් උදේද හවසද කියලා. හරිනේ. එතකොට දැන් අපේ ඔරලෝසුවේ තියෙන්නේ පැය 12ටනේ. එතකොට පැය 24ට යනකොට කොහොමද වෙන්නේ? අපේ ඔරලෝසුවේ පැය 20. දැන් 12ට ගිහිල්ලා දැන් ඔන උදේ මොන අද දවස පටන් ගන්නකොට මධ්‍යම රාත්‍රී 12ට. මධ්‍යම රාත්‍රී 12න් පටන් ගත්තම හරිනේ. මෙහෙම පටන් ගත්තට පස්සේ මේක කියනවා ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් වෙලා ටිකක් ගමු. උදේ 6 ඊට පස්සේ ආපහු දවල් මධ්‍යහන 12ට එනවා. හරිනේ? 12න් පස්සේ අපේ ඔරලෝසු වෙන යන්නේ ආපහු 1 2 3 4 5 එහෙම යන්නේ. නේද? හැබැයි පැය 24ට යනකොට 12න් පස්සේ යන්නේ 13 14 15 16 ඔය විදිහට යන්නේ 24ට වෙනකම්. හරිද? එතකොට පැය 24 වෙලාවේදී මෙන්න මේකත් මතක තියාගන්න. පැය 24 වෙලාවේදී උදේ 12ට මෙන්න මෙහෙම කියනවා, රැට මෙන්න මෙහෙම කියනවා. හරි. මේ ඇත්තටම මේ වෙලාවල් දෙකම එකයි. හරිද? මේ වෙලාවල් දෙකම එකයි. දවස පටන් ගන්න වෙලාව මෙන්න. දවස පටන් ගන්න උදේ. ඇත්තටම උදේ 12ක් රැ 12ක් කියලා එකක් කියන්න අමාරුනේ නේද? දෙකම එක වෙලාවෙනේ. දවස පටන් ගන්න නම් බිංදු දෙකයි බිංදු දෙකේ. දවස ඉවර වෙන්නේ නම් 24. හරින්. අවුග මතක තියාගන්න. හරි. එතකොට අපේ වෙලාව පාවිච්චි කරලා පැය 24ට යනකොට අපි කියන්නේ 12න් පස්සේ 13 14 15 16. හරි. එතකොට දැන් බලන්න පාසල ආරම්භ වෙන වෙලාව තමයි උදේ තියෙන්නේ. මේ තියෙන්නේ පාසල පටන් ගන්න උදේට. උදේ 7:00. උදේ 7:00ට නම් අපිට කිසිම ප්‍රශ්න නැතුව මේක කියන්න පුළුවන්. අපි මේක වෙලාව ලියනකොට පැය වලින් තමයි ලියන්නේ. පැය 7:30 නේද? පැය 7:30. හරි. දැන් ඔන්න අවසන් වෙන වේලාව තියෙනවා. අවසන් වෙන වේලාව කියනකොට 1:30නේ. 1:30ට යනකොට දැන් 12 ඉඳන් 1ට ගියාම 13යි. 13:30 නම් මෙතන ලියනවා පැය 13:30 කියලා. හරි. පැය 13:30 කියලා ලියනවා. දැන් 4:30 වගේ වෙලාවක් ගත්තොත් 4:30 4:30 වගේ වෙලාවක් ගත්තොත් අපි ඒක පැය 24ට කියනකොට පැය වලින් යනවා නම් 4නේ. ඔයා 12ට එකතු කරන 4. නේද? 12න් සාමාන්‍ය වෙලාව ඉවර වෙලා ඊට පස්සේ යන්නේ 13 14නේ. 12ට 4ක් එකතු කරාම 16යි. එහෙනම් පැය 24 වෙලාවට ගත්තාම 4:30 පැය 16යි 30යි කියලා උත්තරේ. හරිනේ. ඒක හරි ලේසි වැඩක් තියෙනවානේ. එතකොට ඔන්න පැය 24 වෙලාවෙන්
වෙලාව දක්වනකොට ඒ විදිහටයි වෙන්නේ හරි ඊළඟට අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට 15 සුළු කරන්න දශම ගණනක් හරි දශම ගණනක් තියෙන්නේ 1 දශම ගණන මම මෙතනින් ලියනවා 25.7 25.7ට එකතු කරන්න 8.63ක් හරි මම ලියපු හැටි හරිනේ දැන් ඔන්න සමහර දරුව මේක පටලවා ගන්න මේක ලියනවා මෙන්න මේ විදිහට 25.7 ඊට පස්සේ ලියනවා 8.63 මෙහෙම ලියලා එකතු කරනවා ඊටසේන උත්තරේ වැරදි ඒ නිසා ඒ වගේ කරන්නේ නැහැ මොකද කරන්න ඕනේ ඔයාට පේනවා මෙතන දශම තිත් තියෙනවා නේ දශම තිත් තියෙනවා පේනවනේ මේ දශම තිත් එක ගානට එක එල්ලේ ඉන්න ඕන පල්ලේ හැබැයි හරිනේ එකම ලයින් එකේ පහලට තියෙන්නම ඕනේ හරිනේ ඒ තියෙන්නේ නැත්නම් එයා එකතු කරන්න පුළුවන් එකතු කරාට ලැබෙන උත්තර වැරදි අඩු කරද්දිත් එහෙම තමයි හරිනේ අඩු කරද්දිත් එහෙම තමයි ගුණ කරද්දි සාමාන්‍ය අපි ගුණ කරද්දි කරන්නේ කොහොමද අපි ගුණ කරද්දි දශම මතක් කරලා තමයි ගුණ කරන්නේ දශම මතක් කරලා ගුණ කරලා තමයි අපි උත්තරේ දාන්නේ හරිනේ ඊට පස්සේ උත්තරේ දාලා දශම තියනවා හරි හොඳට මතක තියාගන්න එහෙනම් මේ විදිහට ගානට එක පේලියට දශම දිත තියෙන විදිහට මේ සංඛ්‍යා දෙක ලියාගන්න ඊට පස්සේ මේ දැන් නැතිව තියෙනවනේ දැන් 25.7යි 8.63 ගත්තාම 8.63 කියලා දෙකක් තියෙනවා අපේ 7 විතරයි උඩ තියෙන්නේ එහෙම තියාගන්න පාළුවි වගේ නැහැ එතන බිංදුවක් මෙහෙම දාගන්න හරි අග පැත්තට කොච්චර බිංදු දැම්මත් ප්‍රශ්නයක් නැහැ හරිනේ දැන් හරි දැන් එකතු කරමු 0.3 3 7යි 6යි 7යි 6යි එන්නේ 10 3ක් 13ෙන් දැන් සාමාන්‍ය විදිහට 13ෙන් 3ක් දැම්මා එකක් මේ පැත්තට අරන් ගියේ හරිනේ දැන් ඔන්න 8යි 5 එකතු කරන්න 8යි 5 එකතු කරන්න ආයි 13යි 13යි 1යි 14ෙන් 4යි හරිනේ එකක් ගෙනාම මේ පැත්තට 3යි 34.3යි 3 මෙතනින් දශම විදිහට කියුවා හරි එතකොට උත්තරේ වෙන්නේ 34.3 හරි ඊළඟට 10 10 ගන්නදි මෙන්න මෙහෙම කියන හරි තල රූප කීපයක් තියෙනවා තල රූප කීපයක් තියෙන මේ වගේ නම් අනුපිළිවෙලින් දක්වන පිළිතුර තෝරලා ලියන්න. හරි පළවෙනි එකේ මාට පේනවා. හරිනේ? පළවෙනි රූපේ තියෙන්නේ මෙහෙම අන්නයි. හරි. පේන්නේ නැහැ වගේ නම් මම මේක ආයි මෙහෙම මේ කුඩින් ලයින් එකක් කරනවා මෙහෙමමයි. මෙම තල රූප වල නම් අනුපිළිවෙලින් දක්වන පිළිතුර තෝරලා ලියන්න. හරි. දැන් මේකෙදි පළවෙනි එකේ තියෙනවා පාද 3ම sorry පාද 4ම සමානයි නේද කොටු 3යි කොටු 3යි හරිනේ පාද 4ම සමානයි හරිනේ පාද 4ම සමානයි මේ තල රූපෙට කියන නම තමයි සමචතුරස්‍රය අපි දන්නවා ඊළඟට බලන්න දෙවෙනි රූප දෙවෙනි රූපේ පාද 4ම සමානයි වගේ හැබැයි ඒ වුණාට පොඩක් ගැලයි නේද පාද 4ම සමානයි වුණාට පොඩක් ගැලයි ඍජු කෝණ මුළු නෑ මේක ඉතින් මේකට අපි කියන නම තමයි රොම්බසේ හරි ඊළඟට තුන්වෙනි එක තුන්වෙනි එකේදී තියෙන්නේ ත්‍රපීසීම තුන්වෙනි එකේ තියෙන ත්‍රපීසීමක් සමාන්තරත් නැහැ පාද හැබැයි පාද හතරක් තියෙනවා සමාන්තර පාද දෙකක් තියෙනවා හරිනේ සමාන්තර පාද දෙකක් තියෙනවා අනිත් පාද දෙක සමාන්තර නැහැ හරිනේ දිගෙන් සමානත් නැහැ මොකුත් එහෙමත් නැහැ සමාන්තර පාද දෙකේ තියෙන ඉතින් මෙයා ත්‍රපීසීම හරිනේ ඊට පස්සේ අන්තිම එකේ ඉන්න සමාන් දැන් මේ පාද හතරම සමාන්තරයි හරි මේ පාද හතරම සමාන්තරයි හරිනේ ඉතින් මෙයාට කියන නම තමයි සමාන්තර ආශ්‍රය. ඉතින් බලමු අපි ඒ වගේ දැන් මේක ලියාගමු මෙතන සමචතුරස්‍රය. සමචතුරස්‍රය මේක රොම්බසය. මේක ත්‍රපීසීම. මේක සමාන්තර ආශ්‍රය. හරි. හරි බලමු මේ උත්තරේ දීද කියලා. පළවෙනි එක සමචතුරස්‍රය දෙන උත්තර. මේකයි මේකයි තියෙන්නේ. පළවෙනි එකයි තුන්වෙනි එකයි තියෙන්නේ. හරිනේ. හරි දෙවැනියට රොම්බසේ තියෙනවා නම් එහෙනම් තුන්වෙනි උත්තරේ නේද පළවෙනි උත්තරේ කැපිලා යනවා එතනින්
තුන්වෙනි උත්තරේ රොම්බසය ඊළඟට ත්‍රපීසියම ඊළඟට සමාන්තරය. හරි ඒක ඉනවා. එහෙනම් උත්තරේ විදිහට ගන්න ඕනේ 3 සමාන චතුරස්‍රය රොම්බසය ත්‍රපීසියම සමාන්තර රාශිය. හරි ඊළඟට 17. 17 ගානේ 24 හි සාධක අතරින් ප්‍රථමක සංඛ්‍යාවන සාධක සියල්ලම ලියන්න. හරි මම ඔක්කොම ටික ලියන්නම් සාධක 24 ට තියෙන. හරි දැන් මෙහෙමයි දැන් මේ මේකෙදී අපි කතා කරන්නේ දැන් උන ප්‍රශ්න 10 10 වගේ තමයි කතා කරගෙන යන්නේ. මොකද ඔයාටයි මටයි දෙන්නටම ලේසි ප්‍රශ්න 10ක් මෙහෙම කියලා දෙන එක. මම ඔයාට මේක බලන්න ගියාම නැත්තම් පැය ගණන් ෆෝන් එක තියාගෙන ඉන්න ගියොත් ගොඩක් කරදරයි. අනිත් එක හොඳත් නැහැ. හරි ඒ නිසා ඔයාට මේ මේ දේ ටික ටික හරි සතියෙන් සතිය නැත්තම් සතියේ දවස් දෙකක් වෙන්න මේක ග්‍රහණය කරගන්නක ඔයාට පහසුවක් තියෙනවා. හරිනේ. එතකොට සමහර විට ඔයාට දැන් පොඩි වෙලාවක් ඇතුළත මේක කවර් කරගන්න පුළුවන්. ඒ නිසා ඔයාට ලේසි. මේ අනිත් එක චූටි මොලේට මේක යන්නත් බෑ. ඒ නිසා ගොඩාක් වෙලා එක විදියකට ඉන්න ගියාම ඒත් කරදරයි. ඉතින් ඒ නිසා අපි පොඩ පොඩ තමයි මේක වීඩියෝ එක හදාගෙන යන්නේ. මොකද ගොඩාක් ලොකු වීඩියෝ එකක් හදුවොත් මට සතියට වීඩියෝ එකක් වගේ තමයි දාගන්නේ. එතකොට මට 6 වසර වීඩියෝ එකක් දාගන්න කිව්වොත් මාසෙකට එකක් වගේ තමයි දාන්න වෙන්නේ. හරි නැත්නම් සාමාන්‍ය විදිහට නම් මාසෙකට දෙකක් හරි තුනක් හරි දාගන්න පුළුවන්. මේ විදිහට මෙහෙම කරොත් හරිනේ. ඉතින් ඔන්න 24 හි සාධක අතරින් ප්‍රථමක සංඛ්‍යාවන සාධක සියල්ලම ලියන්න. දැන් 24 සාධක ඔක්කොම ලිව්වොත් මෙහෙම. හරි ඉතින් සාධක ලියන සාධක හොයා ගන්නකොට මම මෙහෙම කරනවා. හරි අපිට ක්‍රම දෙකක්ම තියෙනවා. හරි අපි පොතේ තියෙන විදියටත් එක්ක මෙන්න මේ විදියට කරනවා. ඉතින් 24 හැදෙන විදි ලියා ගන්න ඉස්සෙල්ලම. එක්වරක් 24ෙන් හැදෙනවා. දෙවරක් 12ෙන් හැදෙනවා. තුන්වරක් 8ෙන් හැදෙනවා. හතරවරක් වලින් හැදෙනවද? ඔව්. හතරවරක් 6ෙන් හැදෙනවා. හතරක් නැහැ. අටවරක් 3 ලියලා දෙන්න. 9 10 11 නැහැ. 12 3 දොළොස්වරක් 2 උඩි ලියලානේ. ආයෙ ලියලා වැඩක් නැහැ. එහෙනම් ඕන සාධක ටික මොනවද? 1 දැන් පොලිමර පිළිවෙලට ලියන්න. හරිනේ පොඩි එකේ ඉඳන් ලියන්න පුරුදු වෙන්න. 1 2 3 4 6 8 12 24 මේකම වට ගන්න පුළුවන් අනිත් ක්‍රමය තමයි 24 ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා සියල්ලම වාලියන්. දැන් 24 ඉතිරි නැතුව බෙදෙන සංඛ්‍යා ඔක්කොම මෙතනින් යටින් ලියාගෙන එතකොට පිළිවෙලට ලියනකොට මේ විදිහටම උත්තරේ හම්බ වෙනවා. ඉතින් ගුණිත ලියලා ඉන්නවට වඩා ඒ ක්‍රමය නම් ලේසි. 24 එකෙන් බෙදෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ. 24 දෙකෙන් බෙදෙනවා නම් දෙකක් සාධකයක්, තුනෙන් බෙදෙනවා තුනක් සාධකයක්, හතරෙන් බෙදෙනවා හතරක් සාධකයක්, පහෙන් බෙදෙන්නේ නැහැ. එහෙනම් පහ සාධකයක් නෙමෙයි පහ අතරින් හයෙන් බෙදෙනවා හය සාධකයක්. එහෙම පාට එක ලියා ගන්න පුළුවන්. හරිනේ. එතකොට ඔන්න සාධක ටික මම මේ විදිහට මේ ක්‍රමයට ලිව්වා. හරි. දැන් මොනවද ප්‍රථමක සාධක කියන්නේ? ප්‍රථමක සංඛ්‍යා කියන්නේ. හරිනේ. ප්‍රථමක සංඛ්‍යාවක් කිව්වේ සාධක දෙකක් විතරක් තියෙන සංඛ්‍යා. ඒ කියන්නේ අපි A කියන දැන් ප්‍රථමක සංඛ්‍යාවක් වෙන සංඛ්‍යාව හදාගන්න විදි තියෙන එකම එක විදිය. නැන්නේ? දැන් අපි 6 ගත්තොත් දන්නවා 6 හදාගන්න පුළුවන් 6 වරක් එකකින්. ඒ වගේම 2 වරක් 3. 6 හදාගන්න විදි කිහිපයක් තියෙනවනේ. ඒ වගේම 6ට සාධක 4ක් තියෙනවා. හරි. 3 හදාගන්න විදි 3 වාරයක් 1. 3ට සාධක 2යි තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවක මෙන්න මෙතන තියෙන දැන් 6 වගේ සංඛ්‍යාවක් ගත්තොත් අපි 6 වගේ සංඛ්‍යාවකට කියන නම තමයි දැන් සාධකත් දෙකකට වඩා වැඩි. හතරක්ම තියෙනවා. මෙයාට කියන නම තමයි සංයුත සංඛ්‍යා කියන්නේ. මේ 3 වගේ කට්ටියට අපි කියන නම තමයි ප්‍රථමක සංඛ්‍යා. මොකද ප්‍රථමක සංඛ්‍යාවට දෙන සාධක දෙකක් විතරයි. ඔන්න මතක තියාගන්න. එහෙනම් කොහේ හරි ලිව්වත් කමන්නේ. ප්‍රථමක සංඛ්‍යා කියන්නේ සාධක දෙකක් පමණක් ඇති සංඛ්‍යා. සංයුත සංඛ්‍යා කියන්නේ සාධක දෙකකට වඩා වැඩි නැති සංඛ්‍යා. ඉතින් මට පුළුවන් දැන් මෙතනදී මම මේ ලියාගත්ත සාධක වලින් ප්‍රථමක සංඛ්‍යා ටික තෝරගන්න. හරි. ප්‍රථමක සංඛ්‍යා නම් 1. මතක තියාගන්න ඕන තව දෙයක් තමයි 1.
එක කියන සංඛ්‍යාව ප්‍රථමකත් නෙමෙයි සංයුතත් නෙමෙයි කියලා මතක තියාගන්න. මොකද එකට තියෙන සාධක එකක් විතරයි. නේද? එකට තියෙන එක්වරක් එක විතරයි. කියන්නේ එක විතරයි සාධකයට වෙන්නේ. එතකොට එක කියන්නේ සාධක දෙකක් පමණක් ඇති එක්කෙනෙකුත් නෙමෙයි දෙකට වඩා වැඩි එක්කෙනෙකුත් නෙමෙයි. නේද? ඒ කියන්නේ ප්‍රථමකත් නෙමෙයි සංයුතත් නෙමෙයි. එයාට කියන නමක් තියෙද එහෙනම් වෙන මොකක් හරි? නෑ නෑ නෑ. එහෙම එකකුත් නෑ හරිද? එක ප්‍රථමකත් නෙමෙයි සංයුතත් නෙමෙයි. මතක තියාගන්න හරි. देख हादा गान पुलवांगी देवरा के भीतर है कहने देगा एक भीतर है सहादा के है देख प्रथम होता है अरे उन्हें या तो रहा तुरा तुना तो रहा हाथर नहीं हाथर टेन देवरा देख नहीं बस एक वरा खातर हाय एक अट इन एक देख हाथर अट दुला हाट इन एक देख तुन हाथर हाय दुला पीछे हाथर टोया है मोम है आप उत्तर वाले गान पुलवांग देख सह तुन पमण प्रथमक साधक प्रथमक संख्यावन साधक सियाल मलियान देखा तुण तम वाम ती लिया ओणि सर यम इलंग आंट गिहमती पोतक मिल रुपया एवे पोतक पैनक मिल पोतक मिलट वडा රුපියල් 15කින් අඩුයි. පෑනක මිල වීජ ප්‍රකාශනයකින් දක්වන්න. පොතක මිල A. පොතක මිල A. පොත. පොතක මිල A. පෑනක මිල පොතක මිලට වඩා 15ක් අඩු නම් පොත A නම් A අඩු කිරීම 15යි. එහෙනම් පෑනක මිල සඳහා වීජ ප්‍රකාශනය තමයි A අඩු කිරීම පහළ හරි ලේසි වීජ ප්‍රකාශන හරි ෂෝ හරි 19 කුමාර තම පියාගෙන් රුපියල් 500ක මුදලක් කුමාරට තම පියාගෙන් රුපියල් 500ක මුදලක් ලැබුණ. ඔහු එයින් 130ක් මිලදී පොතක්ද 175ක් වටිනා පැන්සල් පෙට්ටියක්ද මිලදී ගත්තේ. ඔහු ළඟ ඉතිරි මුදල ශිෂ්‍යත් ප්‍රශ්නයක් නේද? හරිනේ. එහෙනම් ඉස්සෙල්ලා මට වියදම් වෙච්ච මුදල කීයද 130කුයි रुपया लेकर से हाथ पाह कोई वेदन होना अरे ये देखिए कुछ कर गया ना पहाई आताई तुनाई दहाई बिंदु आई एकाक की तेरी तुना तुन से पहाई अरे इलंगर में अलग ही तेरी मुदल हो आ गया ना मुकदा करा नी तेरी मुदल हो आ गया ना इतिरी हो आ गया ना मैं आड़ पांसी यक दुम ना ताता एक इन तुन से पाह कोई वेदन मिलाती ना है ना तुन से पाह डू करा ना बिंदु एम पाह बरनी सा है आप इतनी लगा හරිනේ මෙයාගෙන් බෑ මෙයාගෙන් මිල්ල ගන්න මෙයා මෙයාට දෙයි මෙයා මෙතනට දෙයි එකක් මෙතන 9 හරිනේ දැන් මෙතන 10 න් 5ක් 5යි 9 න් බිඳුවක් මෙතන 9යි මෙතන කලින් 5ක් විදිය දැන් 4යි 4 න් 3ක් 1යි එහෙනම් මේකට උත්තරේ හම්බ වෙනවා රුපියල් අනිවාර්යෙන් රුපියල් ලියන්න රුපියල් 195යි කියලා हरने हुलंग इतिरी मुदल रुपया लेकर से आनो पहाई हर विश इसी में निगाने दी पहात रूपे उर्ते देखा वो मतलब पीते ना लक्ष्य देगा हरने उर्ते देखा तीनों आप एना द रे एक अम्म हम आदि नम्म उर्ते देखा तीनों मैंने कक मैंने नित्य का हरे वो विधि तो उर्ते देखा तीनों पेन ये उर्ते देखा वो मतलब पीते ना उर्ते आक मतलब වෘත්තයක් මත පිහිටන ලක්ෂණ මෙන්න මේ විදිහට වෘත්තයක් මත පිහිටන ලක්ෂ මම මේ ලකුණු කරන්නේ වෘත්තයක් මත පිහිටන ලක්ෂ මේ පාටින් මේ වෘත්තයක් මත පිහිටන ලක්ෂ මේ ලකුණු කරන්නේ වෘත්තයක් තුල පිහිටන ලක්ෂ මේ ලකුණු කරන්නේ කොළ පාටේ වෘත්තයෙන් පිටත පිහිටන ලක්ෂයක් තමයි මම මේ තැඹිලි පාටින් එළියෙන් ලකුණු කරන්නේ හරිද හා එතකොට ඔන්න ඒ වෘත්ත දෙකම මත පිහිටන ලක්ෂණ මේ වෘත්ත දෙකම මේ කැපෙන තැනක පිළිලා තියෙන ලක්ෂ ඒව මොනවද A සහ G මම මට ලියන්න පුළුවන් මේකට උත්තරේ A හා G කියලා හරි පිළිවෙලට කිව්වොත් මේ තියෙන දේවල් මොනවද කියලා ඔන්න A කියන්නේ වෘත්ත දෙකම මත පිහිටන ලක්ෂයක් හරිනේ B කියන්නේ වෘත්තය තුල තියෙන ලක්ෂයක් C කියන්නේ ඒ වෘත්තය තුල තියෙන ලක්ෂයක් එක වෘත්තයක් තුල විතරයි ඊළඟට D කියන්නේ වෘත්තයේ මත පිහිටන ලක්ෂයක් E කියන්නේ වෘත්තයේ මත පිහිටන ලක්ෂයක් H කියන්නේ
වෘත්ත දෙකම තුල පිහිටන ලක්ෂයක්. F කියන්නේ වෘත්තයෙන් වෘත්ත දෙකෙන්ම පිටතින් පිහිටන ලක්ෂයක්. එතකොට ඔන්න අද මේකෙදි ප්‍රශ්න 20ට වෙනකම් කතා කරලා තියෙනවා. අපි ඊළඟ දවසක අපහු අලුත් පේපර් එකක් එක හම්බ වෙන්නේ. Hello මට subscribe කරලා නැත්තම් subscribe කරලා bell button එක click කරලා දෙන්න. එතකොට video එකක් උදේ පාන්දර දැම්මකම phone එකට ඇවිල්ලා තියෙයි video එකක් දාලා තියෙන්නේ ගිහිල්ලා බලන්න කියලා. ඒ වගේම online පන්තියත් එක්ක අපේ සම්බන්ධ වෙලා නැත්තම් තාම ඔයා අර කලින් කියපු number එකට message එකක් දාන්න. එතකොට පුළුවන් online පන්තියත් එක්ක ඔයාට සම්බන්ධ වෙන්න. එහෙනම් පරිස්සමෙන් ඉන්න ආයි පත්වසක අලුත් මාළුත් paper එකක් එක හම්බ වෙනවා.